ආයුබෝවන්. අද මම ඔයාලව හමු වෙන්නේ ඔයාලා ගොඩක්ම දෙනෙක් මගෙන් ඉල්ලා සිටිය වීඩියෝ එකක් සමග. අපි අද රෝල් ෆොන්ඩන්ට් හදමු. මීට කලින් මාර්ෂ්මෙලෝ ෆොන්ඩන්ට් හදන ආකාරය වීඩියෝ මාලාවක්ම මම ඉදිරිපත් කරලා තියෙනවා. ඒ වීඩියෝත් බලන්න. මේ වීඩියෝ එකේදී මම ඉදිරිපත් කරන්නේ වර්ණ සහිතව ෆොන්ඩන්ට් හදන ආකාරය. සුදු පාට ෆොන්ඩන්ට් හදන්න අවශ්‍ය නම් වර්ණ එකතු කරගන්න එපා. සුදු පාට ෆොන්ඩන්ට් කැමති විදියට වර්ණ ගන්වන ආකාරය වීඩියෝ එකක් මම දැනටමත් දාලා තියෙනවා. ඒ ලින්ක් එකත් පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම්. මම මේ වීඩියෝ එකේ පෙන්වන ප්‍රමාණ වලින් ෆොන්ඩන්ට් අයිසිං ග්‍රෑම් 500ක් විතර හදාගන්න පුළුවන්. රෝල් ෆොන්ඩන්ට් හදන්න අවශ්‍ය වෙන දේවල් වීඩියෝ එක අවසානයේදී සඳහන් කරලා තියෙනවා. ඔයාලා මගේ වීඩියෝ වලට කැමති නම් යාළුවෝ එක්ක ෂෙයා කරන්න. මගේ YouTube channel එකට subscribe වෙන්න. දැනටමත් subscribe වෙලා නැතිනම් පමණක් පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඊට පස්සේ ඒ ළඟින්ම එන සීනුව click කරන්න. දැන් මගේ අලුත්ම වීඩියෝ ඔයාලට ලේසියෙන්ම බලන්න පුළුවන්. රෝල් ෆොන්ඩන්ට් හදන්න අවශ්‍ය වෙනවා අයිසින් සීනි ග්‍රෑම් 500යි හොඳට හලා ගන්න, වැනිලා තේ හැඳි 1යි, ෆුඩ් කලරින්, ග්ලිසරින් තේ හැඳි 1/4යි, වතුර මිලිලීටර් 30යි තරමක් සීතල වෙන්න ඕන, ෂෝට්නින් හෝ බටර් ග්‍රෑම් 15යි, ග්ලූකෝස් සිරප් කෝප්ප කාලයි, ජෙලටින් පුරවල තේ හැඳි 1යි. මුලින්ම බෝල් එකකට වතුර ටික දාන්න. දැන් ජෙලටින් මේ වගේ වතුර උඩට හින්න. දැන් මේ විදියටම තියෙන්න දෙන්න. අපි එහෙම කරන්නේ ජෙලටින් වලට වතුර උරා ගන්න දෙන්න ඕන නිසා. දැන් මේ වගේ ටිකක් සෙට් වුණාම ඩබල් බොයිල් කරලා දිය කරගන්න ඕන. මේ වගේ භාජනයකට වතුර ටිකක් දාලා උණු වෙන්න දෙන්න. දැන් ජෙලටින් ටික ඒ උඩින් තියලා දිය කරගන්න. අනිවාර්යෙන්ම උෂ්ණත්වයට ඔරොත්තු දෙන භාජනයක් ගන්න ඕන. දැන් ග්ලූකෝස් සිරප් එකතු කරගන්න. දැන් ග්ලිසරින් එකතු කරන්න. දැන් ෂෝට්නින් හෝ බටර් එකතු කරන්න. දැන් මේ හැමදේම දිය වෙන තුරු හැඳි ගන්න. හොඳටම දිය වුණාට පස්සේ ලිපෙන් ඉවතට අරගෙන වැනිලා එකතු කරන්න. හොඳින් කවලම් කරන්න. දැන් කැමති නම් ෆුඩ් කලරින් එකතු කරගන්න. කලරින් එකතු කරන්නේ නැතිව සුදු පාට ෆොන්ඩන්ට් හදාගන්නත් පුළුවන්. මේ මිශ්‍රණයේ රස්නේ ටිකක් අඩු වෙන තුරු නිවෙන්න දෙන්න. දැන් අයිසින් සීනි වලින් භාගයක් මේ වගේ ලොකු භාජනයකට දාගන්න. දැන් මේ මිශ්‍රණය එකතු කරන්න.
ලී හැන්දකින් හොඳට කවලම් කරගන්න. තවම දියර ගතිය තියෙන නිසා මම තව අයිසින් සීනි ටිකක් එකතු කර ගන්නවා. අයිසින් සීනි ටික ටික එකතු කරගන්න. ගොඩක් වෙලාවට අයිසින් සීනි සියල්ලම අවශ්‍ය වෙන්නේ නැහැ. දැන් මේ වගේ හොඳට එකතු වෙන තරමට ආවට පස්සේ ට්‍රේ එකකට දාගන්න. මේ වගේ අයිසින් උඩට දාගන්න ඕන. දැන් හොඳට අතින් නීඩ් කරන්න. අයිසින් සීනි ටික ටික එකතු කරගෙන නීඩ් කරන්න. අයිසින් සීනි ගොඩක් එකවරම එකතු කරන්න එපා. ටික ටික එකතු කරමින් මෘදුත් නැති, ඝනත් නැති පදමට හදාගන්න. අයිසින් සීනි වැඩි වුණොත් ගොඩක් ඝන වෙනවා. එහෙම වුණොත් වතුර බිඳුව බැගින් වරකට එකතු කරමින් නීඩ් කරගන්න. ෆොන්ඩන්ට් එක මෘදු වැඩි නම් අයිසින් සීනි එකතු කරලා නීඩ් කරන්න. දැන් ෆොන්ඩන්ට් එක පේන්නේ මේ වගේ. දැන් ෂෝට්නින් හෝ බටර් ටිකක් මේ වගේ අතේ ගාලා ෆොන්ඩන්ට් එක වටේට ගා ගන්න. එහෙම කරන්නේ ෆොන්ඩන්ට් එක මතු පිට වියලෙන එක වැළක්වන්න. දැන් මේ වගේ පොලිතින් එකකින් ආවරණය කරගන්න. දැන් මේ වගේ පියන වහන්න පුළුවන් භාජනයක දාලා කබඩ් එකක වගේ තියන්න. ගොඩක් රස්නේ තියෙන තැන්වල තියන්න එපා. මේ තියෙන්නේ විවිධ පාටවලින් වර්ණ ගැන්වූ ෆොන්ඩන්ට්. මේ ෆොන්ඩන්ට් යොදාගෙන විවිධ කේක් නිර්මාණ කරන ආකාරය ඉදිරි වීඩියෝ වලදී බලාපොරොත්තු වෙන්න. මගේ වීඩියෝ වලට ඔයාලත් කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, මගේ YouTube channel එකට subscribe වෙන්න. නැවතත් මෙවැනිම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. ස්තුතියි.